වීඩියෝ බලන කීප දෙනෙක් මගෙන් අහලා තිබුණා ඒගොල්ලන්ගේ මැෂින් එකේ රෙගියුලේටර් එක ඇඩ්ජස්ට් කරාට ඇඩ්ජස්ට් වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ මේක රෙගියුලේටර් එක කොච්චර ස්පීඩ් රෙගියුලේටර් එක කරකෝලා try කරත් නූල් වල පරතරය වෙනස් කරන්න ඒගොල්ලන්ට වෙනස් කරන්න බෑ. රෙගියුලේටර් එක ඇඩ්ජස්ට් කරාට නූල් වල පරතරය වෙනස් වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ තව කට්ටියක් කියලා තිබුණා ඒගොල්ලන්ට මේක ලං කරාට මැහුම් ලං වෙන්නේ නැහැ එක්තරා ප්‍රමාණයකට විතරයි ලං වෙන්නේ. ගොඩාක් ලං කරගන්න බෑ. එකතැන මැහෙන විදියට කොහොමදවත් හදා ගන්න බෑ කියලා. ඊට පස්සේ තව කට්ටියක් කියලා තිබුණා මේක කොච්චර ලං කරත් බිඳුව පැත්තට ගත්තත් ගොඩාක් ඈත මැහෙනවා කියලා. ඉතින් ඒකට එක හේතුවක් තමයි එක්ක මේ රෙගියුලේටර් එක කැරකිලා මොනවාර හේතුවකින් එහෙම නැත්නම් මේ රෙගියුලේටර් එකේ මේ අපි කරකවනකොට අපිට සද්දයක් ඇහෙනවනේ. මෙහෙම ටික් ටික් ගාලා අන්නේ සද්ද ඇහෙනවා අඩුයි ගොඩක් වෙලාවට ඔය ගැටලු තියෙන ඒවා. ඒකට හේතුව තමයි මේ රෙගියුලේටරේ නොබ් එකේ යටපැත්තේ තියෙන කට්ට වගේ. ඒ කට්ට වලින් තමයි මේක හරියට ඇඩ්ජස්ට් වෙනකොට නවත්තලා තියාගන්නේ. ඒවා ගෙවිලා වෙන්න පුළුවන්. ඒකට එක හේතුවක් තමයි මේක කරකවනකොට ගොඩක් අය try කරනවා මේක නිකම්ම අතින් මෙහෙම කරකවන්න. කොයි වෙලේවත් රෙගියුලේටරේ ඇඩ්ජස්ට් කරනකොට නිකන් කරකවන්න එපා. යට තියෙන මේ ටැග් ලිවර් එක තියෙනවා. ටැග් ලිවර් එක ටිකක් පහතට පාස් කරලා ඉවර වෙලා කරකවන්න. එතකොට පහකින් කරකිනවා. රෙගියුලේටරේ සවුත් වෙන එකත් ගොඩාක් දුරට බලක්ව ගන්න පුළුවන්. රෙගියුලේටර් නොබ් එක ඩැමේජ් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේක රෙගියුලේටර් එකේ තියෙන අවුල් ටික හදාගන්නේ කොහොමද කියලා. පළවෙනි මේකෙදි දැන් අපි බලන්න යන්නේ මැහුම් ලං කරගන්න බැයි නම්, මැහුම් ඈඩ් කරගන්න බැයි නම්, රෙගියුලේටර් එක හරියට වැඩ කරන්නේ නැත්නම්, කොතෙන්ට තිබ්බත් අපිට අවශ්‍ය තැනට ගන්න බැරි නම්, නිකම්ම ගැලවිලා මේක අතට එනවා නම්, පහලට යන්නේ නැත්නම්, එහෙම නැත්නම් මේ කරකවනකොට මේ ටික් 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 ගාලා හද්ද ඇහෙන්නේ නැතුව මේක නියාම විදිහට වැඩ කරන්නේ නැත්නම්, ඈතට දැම්මහම අන්තිමට පහට ගිහිල්ලා නවතින්නේ නැත්නම්, බිඳුවට ගත්තාම එතනින් එහාටත් තවත් කැරකෙනවා නම්, ඒ කියන්නේ රෙගියුලේටරේ සම්බන්ධව ඔයාට කරගන්න පුළුවන් සියලුම දේ ටික මම දැන් මේ පෙන්වන්නයි යන්නේ. ඉතින් මේක හොඳින් බලන්න. විශේෂයෙන් මතක තියාගන්න රෙගියුලේටරේ කරකවනකොට ටැග් ලිවර් එක පාස් කරලා තමයි අපි කරකවන්න ඕනේ. හරි. අපි එකින් එක බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාගේ රෙගියුලේටරේ මොන ප්‍රශ්නේ තිබුණත් මේ රෙගියුලේටරේ හයි කරලා තියෙන ඇනේ ගලවන්න. ගලවලා මේක එළියට ගන්නකොට පරිස්සමෙන් මේක නවත්තා ගන්න. මේකේ තියෙන ස්ටොපර් එකක් හීනි යකඩ කූරක් සහ යකඩ කූරක් වගේ පොඩි ෂාෆ්ට් එකක්. ඒකෙන් තමයි මේක නවත්තගන්නේ. ඊට පස්සේ ඒකට සම්බන්ධ ඇතුලෙන් තියෙන ස්ප්‍රින් එකක්. මේ දෙක ඊටමත් වැදගත්. ගලවනකොට විසි වෙන්න පුළුවන්, වැටෙන්න පුළුවන්. ඒක නිසා පරිස්සමෙන් ගලව ගන්න. හරි. මේ තියෙන රෙගියුලේටර් එක, රෙගියුලේටරේ ෂාෆ්ට් එක. මේ තියෙන්නේ මං කිව්ව කොටස. මේක ඇතුළට එබෙනවා. මේක ඇතුලේ තියෙනවා ස්ප්‍රින් එකක්. මේක ඇතුලේ ස්ප්‍රින් එක තියෙනවා. මේ තියෙන්නේ මේ කොටස. හයි කරනකොට නැවත මේ උල් පැත්ත තමයි එළියට හයි කරන්නේ. මේක පරිස්සමෙන් පැත්තකින් තියාගන්න. මේක ඇතුලේ තියෙන ස්ප්‍රින් එක එළියට ගන්න අවශ්‍ය නැහැ. ඇතුලේ තියෙනවා නම් එහෙම තියන්න දෙන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ අපි ඉස්සෙල්ලාම මේක 0 කරගන්න ඕනේ. කියන්නේ බිඳුවට ගන්න ඕනේ. බිඳුවට ගන්නවා කියන්නේ 0 කරනවා කියන්නේ මැෂින් එකේ ඉස්සරහට රෙද්ද තල්ලු වෙන්නේ නැහැ. බිඳුවට ගත්තොත් සාමාන්‍යයෙන් වෙන්න ඕනේ රෙද්ද තල්ලු වෙන්නේ නැති එකනේ. එතකොට අපි ඉස්සෙල්ලාම මේක 0 කරගන්න ඕනේ. 0 කරනකොට අපි රෙගියුලේටරේට මෙහෙම රෙගියුලේටරේ ගලවලා ඉවරලා ටැග් ලිවරේට මෙහෙම අත තියලා ටැග් ලිවරේ ටිකක් පාස් කරලා මේක අපි ඉදිරියට තද කරනවා. අඬුවකින් අල්ලලා ඉදිරියට කරකවලා අතින් රෝදේ කරකවලා බලනවා මැෂින් එකේ පීඩොග් එක වැඩ කරන්නේ මොන විදිහටද? ඉස්සරහට පස්සට යනවද? එහෙම නැත්නම් එක තැනද වැඩ කරන්නේ කියලා. 0 වුණොත් මැෂින් එක 0 වෙලා කියන්නේ පීඩොග් එක ප්ලේට් එකේ මට්ටමින් උඩට එනවා සහ පහතට යනවා විතරයි. ඉදිරියට හෝ පිටුපස්සට ගමන් කරන්න බෑ. අපි සැරින් සැරේ බල ඒ විදිහට වැඩ කරනවාද කියලා බල මේක ඇඩ්ජස්ට් කරගන්නවා. බිඳුවට ගන්නවා ඉස්සෙල්ලාම. ඒක අපිට අතින් කරකවන ගමන් පීඩොග් එක දිහා බැලුවාම දැනගන්න පුළුවන් පීඩොග් එක ප්ලේට් එක මට්ටමින් ඉහළට පහළට එනවා විතරයි. ඉදිරියට හෝ පසුපසට යන්නේ නැහැ. ඉතින් තවත් වැඩේ වෙලා නැත්නම් අපි තව ටිකක් ඔන්න තද කරගන්නවා. හරි. දැන් ඔන්න තවත් ඔන්න චූට්ටක් ඉස්සරහට යනවා වගේ පේනවා.
ඔන්න මම ඒකත් අද කරා. ඔන්න දැන් අපිට බලපුවාම පේනවා සීඩොග් එක. දැන් ඔයාලට පේන්නේ ඔයා හරියට මේක ඉස්සරහට මම කිව්ව විදිහට අද කළා නම් ටැග් ලිවර් එක පාත් කරලා මෙහෙම මේකේ උඩරිමේ තද වෙලා තියෙන්නේ. එතනින් එහාට තද කරන්නත් බැරුව යයි සමහරක් වෙලාවට සමහරක් වෙදිනවා තවත් කරකිනවා සමහරක් ඒවා කරකින්නේ නැහැ. එතකොට අතින් කරකවනකොට පේනවා සීඩොග් එක උඩ එනවා විතරයි ඉදිරියට හෝ පසුපසට යන්නේ නැහැ. හරි. දැන් තමයි ඊළඟට කරන්න තියෙන දේ. ඊට පස්සේ අපි අර ගලවලා ඉවත් කරගත්ත පින් එක දානවා. ස්ටොපර් එක දානවා. ඊට පස්සේ ඔයා බලන්න මේකේ මේ නොබ් එක දිහා බලපුවාම නොබ් එකේ තියෙනවා බිඳුව ලකුණු කරලා ඊට පස්සේ පහ ලකුණු කරලා තියෙනවා. ඊට පස්සේ අපි ඒක අනිත් පැත්ත හරවපුවාම අපිට පේනවා මේ පහ තියෙන පැත්තේ කට්ට මෙහෙම ගිහිල්ලා අන්තිමට බිඳුව පැත්තට එනකොට කට්ටේ පොඩ්ඩක් කට්ට ටික නැතුව පොඩි ස්පේස් එකක් තිබිලා නැවත අර ලොකු කට්ටේ තියෙනවා. දැන් මේ පහ තියෙන පැත්ත බලනකොට පහට හරියටම කෙලින් තියෙන්නේ කට්ට. ඒක තවත් කරකවන ඉස්සරහට ගියාම හම් වෙනවා මේ ලොකු කට්ටය. ඒ ලොකු කට්ටේ තියෙන පැත්ත තමයි ඈත් වෙන පැත්ත. ලොකු කට්ටේ පොඩි කට්ට ගිහිල්ලා අන්තිම ලොකු කට්ටයක් තියෙන පැත්ත තමයි මවුන් ඈත් වෙන පැත්ත. ඒ කියන්නේ කරකෙව්වොත් දකුණු පැත්ත. ඒ වගේම තමයි බිඳුව පැත්තේ තමයි කට්ට මෙහෙම ළඟ ගිහිල්ලා අන්තිමට පොඩ්ඩක් දිගට කට්ටයක් අර ළඟ කට්ට නැතුව ඈත කට්ටයක් තිබිලා තමයි අර උස කට්ටේ තියෙන්නේ. අර පහ ගාවට තිබිච්ච කට්ටේ. අපි සාමාන්‍යයෙන් බැලුවොත් එහෙම ඒ ලොකු කට්ටේ තියෙන්නේ මේ බිඳුවට කෙලින්. ඒකට හේතුව තමයි මෙන්න මේ මාක් එකටනේ අපි මැවුම් ලං කරන එක ඈත් කරන එක බලන්නේ. එතකොට පහ ඒක උඩට එනකොට මෙතනදී නවත්තන්නේ මේ කූර මේ ස්ටොපර් එක මේක කැරකෙන එක වළක්වන රෙගුලේටර් නොබ් එක කැරකෙන එක වළක්වන කූර මෙතන තියෙන නිසා ඒකට මේ කට්ටය හිටින්න ඕන නිසා ඒක කෙලින්ම ඒකට කට්ටේට කෙලින් තියනවල තමයි පහ උඩ තියෙන්නේ. එතකොට අපි මේක හයි කරනකොට කරන්න ඕනේ බලා ගන්නවා බිඳුව පැත්තේ අන්තිම කට්ටේ කොතනද තියෙන්නේ. මෙතන තියෙන්නේ. අපි හයි කරනකොට නැවතත් මෙන්න මේ අන්තිම කට්ටය මේ ලොකු කට්ටේ ඊට පස්සේ ඊළඟට ටිකක් ලොකු මේ ඊට ප්‍රමාණය වැඩි කට්ටයක් තියෙනවා. ඊළඟට තියෙන චූටි කට්ටේ. අන්න ඒ කට්ටේ තමයි අපි මෙතෙන්ට තියන්නේ. කොහොම කියලා අපි බලනවා මේ ඉස්සෙල්ලාම තියෙන පොඩි කට්ටේකද අපි තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම තියෙන පොඩි කට්ටේට මේක තියලා මේ අතින් අල්ලගෙන නැවත අපි මේක ඇනේ දාලා තද කරනවා. ඔන්න එතකොට අපිට පේනවා මැෂින් එකේ මාක් කරලා තියෙන ඩොට් එකට කෙලින් බිඳුව ඇවිල්ලා තියෙනවා. දැන් අපි නැවතත් මැෂින් එක අතින් කරකවලා බලනවා ෆීඩ්බැක් එක වෙනසක් වෙලා තියෙනවද? මොකද අපි මේක තද කරනකොට එහෙම යන්න පුළුවන්. ඒක නිසා බලනවා ඒත් අවුලක් නැහැ. ඔන්න ඔයාලා බලපුවහම පෙනෙයි. ඔයා වෙනස් කරගන්න නැතුව එහෙට මෙහෙට කරන්නේ නැතුව තිබ්බනම් අනිවාර්යෙන් මේ ඩොට් එක කෙලින් බිඳුව තියෙන තැන තමයි ෆීඩ්බැක් එක 0 වෙලා තියෙන්නේ. ඉස්සරහට යන්නේ නැහැ පස්සට යන්නේ නැහැ. ඒක තැන තියෙනවා. හරි. ඊට පස්සේ අපි බලනවා මේක පහ පැත්තට කරකවලා. ඔන්න පහට කරකවලා ඊට පස්සේ ආයෙ නැවත ඔයාට බලන්න පුළුවන් ෆීඩ්බැක් එක මොන විදිහටද වැඩ කරන්නේ ඈත යනවද කියලා. ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් ෆීඩ්බැක් එක වදිනවද කියලා. එහෙම වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ක්වොලිටි එකකින් අඩු සයිස් එකකින් ප්‍රමාණය වෙනස් දැඩි සෙට් එකක් නම් ඔයා හයි කරලා තියෙන්නේ. එහෙම නැත්නම් ප්ලේට් එක වෙනස් නම් සයිස් එක. එතකොට පහට දැම්මම වදින්නත් පුළුවන්. එතකොට මේ ප්ලේට් එකේ වදිනවා නම් හෝල්ඩර් එකක් හයි කරනකොට කොහොමද කරන්නේ කියලා මම පෙන්නපු වීඩියෝ එකේ සහ තව වීඩියෝ තියෙනවා. ඒවැය තියෙනවා මම ෆීඩ්බැක් එක වදිනවා නම් ෆීඩ්බැක් එක කොහොමද ප්ලේට් එකේ වදිනවා නම් ඇඩ්ජස්ට් කරගන්නේ කියලා. හරි විදිහට මැෂින් එකට හයි කරලා තියෙන පාර්ට්ස් හොඳ ඒවා තියෙනවා නම් සහ හරියට ඔයා ඇඩ්ජස්ට් කරලා තියෙනවා නම් පහට දැම්මම ෆීඩ්බැක් එක ප්ලේට් එකේ වදින්න බෑ. එතකොට එහෙම වදිනවා නම් ඔයාට ඒක වෙනස් කරගන්නත් පුළුවන්. ෆීඩ්බැක් එක හයි කරලා තියෙන ෆීඩ්බැක් ආම් එකකින් සහ ෆීඩ්බැක් එක හයි කරලා තියෙන ආම් එකේ ඉස්සරහා පැත්තෙන් පුළුවන් අපිට ෆීඩ්බැක් එක හයි කරලා තියෙන බාර් එක තියෙන ආම් එක ඒකේ ඉස්සරහා පැත්තෙන් අපිට පුළුවන් උස්සන්න පාත් කරන්න. රෙගියුලේටර් එක 0 වුණා කියන්නේ ඒ කියන්නේ බිඳුවට ගත්තා නම් හරියටම රෙගියුලේටර් එක අපි ඇඩ්ජස්ට් කරනකොට බිඳුවට ඇවිල්ලා නම්
0 වෙලා නම් අපි මැෂින් එක කරකවනකොට මෙන්න මේ විදිහට ෆීඩොග් එක උඩ එනවා පහත යනවා විතරයි ඉස්සරහට හෝ පිටුපස්සට ගමන් කරන්න බෑ මොන විදිහකටවත්. ඒ වගේම ටැග් ලිවර් එක අපි තද කරලා අත තියලා රෝදේ ඉස්සරහ පැත්තට ඒ කියන්නේ මැෂින් එක කැරකෙන පැත්තට කැරකෙව්වත් ෆීඩොග් එක ප්ලේට් එක අතරින් උඩට පහළට යනවා මිසක් ඉස්සරහට හෝ පස්සට ගමන් කරන්න බෑ. ඒ කියන්නේ මැෂින් එක 0 වෙලා බිඳුවට ඇවිල්ලා. ඔන්න දැන් තියෙන්නේ ස්ටිච් රෙගුලේටර් එක පහට දාලා ඔන්න බලන්න මම දැන් හයියෙන් වැඩ කරනකොට පේන්නේ නැති නිසා මෝටරේ දාන්න නැතුව අතින් කරකවලා පෙන්නන්න. මේ පහට තියෙනකොට උඩරිම ඈතට ෆීඩොග් එක යනවා. ඒ කියන්නේ වාගේ රෙද්ද උඩරිම ඈතට තල්ලු වෙනවා. ඊට පස්සේ මම ඔන්න බිඳුවට ගන්නවා. ඔන්න බිඳුවට ගත්තාම ෆීඩොග් එක ඉහළ පහළ එනවා විතරයි. මේ ෆීඩොග් එක ඉහළට පහළට එනවා විතරයි. ඉස්සරහට හෝ පිටිපස්සට ගමන් කිරීමක් වෙන්නේ නැහැ. ප්ලේට් එකකින් ඉහළට එනවා, ප්ලේට් එකකින් පහළට යනවා. ඕක තමයි හරියට ඇඩ්ජස්ට් වුණාම පේන විදිහ. දැන් මම පෙන්නන්නම් ඕගලන්ට බැරි වෙලා හරි මේ අපි මේක පහට දැම්මාම හෝ පහට දාන්න කලින් ෆීඩොග් එක ඉස්සරහ හෝ පිටිපස්සේ වදිනවා නම් ඒක ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද? සහ ෆීඩොග් එක උඩ එනකොට ප්ලේට් එකේ යටපැත්තේ වදිනවද? එහෙම නැත්නම් ෆීඩොග් එක උඩ එනවා මදිද කියන මදි නම් ප්ලේට් උඩ එනවා මදි නම් රෙදි තල්ලු වෙනවත් අඩු වෙනවනේ ඈත දැම්මා. ඒතකොට උඩ එන එක අඩු වැඩි කරගන්නේ කොහොමද කොතනින්ද කියන එක සහ ඉස්සරහට පස්සට ගිහිල්ලා වදින එක ඇඩ්ජස්ට් කරගන්නේ ඉස්සරහට පස්සට ගන්නේ කොහොමද කියන එක මම පෙන්නන්නම්. ඊට අමතරව මෙතනින් බලා ගන්න චූටි වෙනසක් තියෙනවා නම් ඒ කියන්නේ පොඩ්ඩක් ෆීඩොග් එක හැරිලා වගේ නම් වමට හැරිලා දකුණට හැරිලා වගේ නම් මේ ෆීඩොග් එක හයි කරලා තියෙන ඇනේ තියෙනවනේ එන දෙක. මේ එන දෙකනොත් ඔබට පුළුවන් ෆීඩොග් එක චුට්ටක් වමට දකුණට ගන්න ඕනේ නම් චුට්ටක් ඉස්සරහට පස්සට ගන්න ඕන නම් මෙතනිනුත් පුළුවන්. මෙතනත් පොඩි ප්ලේ එකක් තියෙනවා. එතනින් පුළුවන්. ඊට වඩා තියෙනවා නම් හදන්න. එතකොට අපිට යටින් පුළුවන්. මම දැන් ඒක පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. මේ තියෙන්නේ මේ ඇනේ බුරුල් කරලා අපිට මේක ස්ක්‍රූප් ඇනෙන් බුරුල් කරලා මේ ඇනේ ස්ක්‍රූප් ඇනෙන් ස්ක්‍රූප් නියනෙන් මේ ඇනේ බුරුල් කරලා අපිට පුළුවන් මේ කොටස ඉස්සරහට මේ පැත්තට සහ මේ පැත්තට කරන්න. ඒතකොට ඔයා මේ ඇනේ බුරුල් කරලා මේක ඉස්සරහ පැත්තට තල්ලු කරනකොට ෆීඩොග් එක මේ තියෙන ෆීඩොග් එක හයි වෙලා තියෙන මේ බාර් ගන්නේ. මේ ෆීඩ් බාර් එක මේ ෆීඩ් බාර් එක. එතකොට ඔයා මේ ඇනේ බුරුල් කරලා උඩට ඉස්සරහට ගන්නකොට ෆීඩොග් එක ඉස්සරහ පැත්තට එනවා. ඔයා පිටිපස්සට කරොත් පිටිපස්සට යනවා. මේක බුරුල් කරලා ඇඩ්ජස්ට් කරන වෙලාවට ගොඩාක් බුරුල් කරගන්න එපා. ලාවට බුරුල් කරලා තට්ටුවක් දාලා එහෙට මෙහෙට ගන්න. මොකද ගොඩක් බුරුල් වුණාම එයාට එකපාරට තියලා තද කරගන්න බැරුව යනවා. අනිත් එක තමයි මේක හදලා තියෙන්නේ පරණ මැෂින් වල නම් පියුටර් වලින් තියෙන්නේ. දැන් මේ පියුටර් ගතිය ගොඩක් අඩුයි. අලුත් බාල මැෂින් වල නම් අලුත් හොඳ මැෂින් වල ඒත් තාම හොඳට තියෙනවා. දැන් මේ සෝජි එකක් මේකේ නම් එහෙම කැඩෙන්නේ නැහැ. මේක හයියයි. ඔය ජුකි කියලා ගහලා තියෙන අඩු ගන්නට විකුණන බාල මැෂින් වල නම් මේව අල්ලපු ගමන් කඩලා යනවා. ඒක නිසා පරිස්සමෙන් තද කරන්න. මේ කියන දෙන දේවල් කරලන්න ගිහිල්ලා කඩා ගන්න නම් එපා. ඒක තමන්ට කරගන්න ශක්තියක් සහ තේරුමක් තියෙනවා කියලා හිතන අය විතරක් කරන්න. අඩමානෙට කරන්න යන්න එපා. ඉතින් මෙතනින් පුළුවන් ඉස්සරහට පස්සට ගන්න. ඊට පස්සේ මේ ඇනේ තියෙනවානේ. මෙතන මේ ඇනේ බුරුල් කරලා ඔයාලට පුළුවන් මේ කොටස පහත් කරන්න සහ උස්සන්න. මෙතන බුරුල් කරලා පහත් කරන සහ උස්සන එකෙන් ඔයාලට පුළුවන් ෆීඩොග් එක ප්ලේට් එකෙන් කොච්චර උඩට එනවද පාතට යනවද කියන එක තීරණය කරන්න. ඉතින් මේක ඇඩ්ජස්ට් කරන හැම වෙලාවෙම අතින් රෝදේ කරකවලා ෆීඩොග් එක උඩට අරගෙන තමයි ඇඩ්ජස්ට් කරන්න ඕනේ. මොකද ඔයා මේක ගොඩාක් උස්සරි වෙලා තද කරොත් ඒක ප්ලේට් එකේ වදින මට්ටමක තිබුණොත් එහෙම මැෂින් එක දුවන්න ගත්ත ගමන් හිර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆීඩොග් කැඩිලා ප්ලේට් කැඩලා ලොකු විනාශයක් වෙන්න පුළුවන්. ඒක නිසා හැම වෙලේම අතින් රෝදේ කරකවලා ෆීඩොග් එක උඩරින් මුලට අරගෙන ඉවර වෙලා මේ ඇනේ බුරුල් කරලා උඩරින් මුලට උස්සලා තද කරගන්න. මම මේක කරන හැටි කලින් ෆෝල්ඩර් හයි කරන වීඩියෝ එකකත් කළා. තව වීඩියෝ එකකත් මම පෙන්නුවා මතකයි. ඔයගලන්ට මේක තවදුරටත් බලන්න පුළුවන්. මේ වීඩියෝ හොයාගෙන බලන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට වීඩියෝ එකක් හොයනකොට හරි ලේසි. මම දැක ගොඩක් අය වෙන වීඩියෝ වල කමෙන්ට් දාලා අර වීඩියෝ එක දෙන්න මේ වීඩියෝ එකේ ලින්ක් එක දෙන්න කියලා කියනවා. ඉතින් එහෙම ඇත්තටම මට පුළුවන් වෙලාවට මම දෙනවා. සමහරක් වෙලාවට මම ඕක දකින්න වෙලාවට මොකක් හරි වැඩක් කරගෙන ඉන්නවා පාරේ ඉන්න වෙලාවට දකින්න. එතකොට ඉතින් මට ඒක ඒ වෙලාවේ කරන්න බැරුව යනවා. ඊට පස්සේ මට ඕක ලින්ක් එක දෙන්නත් අමතක වෙනවා. ඉතින් ඕගලන්ට හරි ලේසි ඕක හොයාගන්න මම හොයලා දෙන්නම අවශ්‍ය නැහැ. channel එක උඩට ගිහිල්ලා
වීඩියෝ ක්ලික් කරන්න. වීඩියෝ ක්ලික් කරපුවාම ඔයාට උඩට ෆෝන් එකෙන් උඩට තල්ලු කර ස්ක්‍රීන් එකට ඇඟිල්ල තියලා උඩට තල්ලු කර යනකොට නෑ ඔයාට එකපාර බලපු ගමන් 2යි 3යි පේන්නේ. ඊට පස්සේ ඔයාට මෝ වීඩියෝ හරි all වීඩියෝ හරි කියලා යටින් වැටලා තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාට ඔක්කොම ටික ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාට ඇඟිල්ලෙන් උඩට තල්ලු කර වීඩියෝ එකින් එකට ගිහිල්ලා thumbnail එකෙන් බලන්න පුළුවන්. thumbnail එකේ සහ මාතෘකාවේ මම පැහැදිලිව දාලා තියෙනවා සිංහලෙන්ම. thumbnail එකේ තියෙන දේවල් සහ මාතෘකාවේ තියෙන දේවල් වලින් ඔයාට ඔයා හොයන වීඩියෝ එක මොකක්ද කියලා බලලා හොයා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට හොයන්න පුළුවන් මේ වීඩියෝ කියන එක තියෙන උඩනේ ක්ලික් කරන්න home ඊළඟට තියෙන වීඩියෝ. ඊළඟට තියෙනවා playlist. playlist එක ක්ලික් කරන්න. playlist එක ක්ලික් කරපුවාම එක එක machine වලට අදාළව වෙනම playlist එකක් තියෙනවා. playlist එකක් කියන්නේ ඒක වීඩියෝ ගොඩක එකතුවක්. එතකොට සමහරක් වෙලාවට ඒක machine එකක් සම්බන්ධව හදලා තියෙනවා. ඒ කියන්නේ singer 6 එක නම් singer 6 එක කියලා playlist එකක් තියෙනවා. ඒතර ඔයා මොනවා හරි හොයන දේ singer 6 එකක් නම් ඔයාට ඒ playlist එක ඔබලා ඒකෙන් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් මම ආයේ තව තියෙනවා නූල් දාන හැටි කියලා. එතකොට නූල් දාන හැටි කියන ප්‍රශ්නයක් තියෙන කෙනෙකුට ඒ නූල් දාන හැටි කියන playlist එක ඇතුළට ගිහිල්ලා Tamanට අදාළ machine එක හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිතමුකෝ දැන් high speed machine එක හිර වෙලා කියලා. එතකොට තියෙනවා වෙනම payroll එකක්. ඒකේ high speed machine හිර වුණාම මොකද කරන්නේ? ඉතින් ওই විදිහට playlist ගොඩක් හදලා තියෙනවා. වීඩියෝ ටික වෙනම තියෙනවා. ඉතින් ඔයාලට හරි ලේසි channel එක උඩට ගියාම home එකේ ඔයා සාමාන්‍යයෙන් ඉන්නේ ඔයා ඊළඟට දකුණු පැත්තේ තියෙන වීඩියෝ කියන එක ක්ලික් කරන්න. එතකොට තියෙන වීඩියෝ ටික අර මම කිව්ව විදිහට උඩට තල්ලු කරන ගිහලා ඔක්කොම ටික ඔයාලට බලන්න පුළුවන්.